කියලා දැනගෙනත් යනවා අපි කබරගල. දොළොස්පාගේ බස් එකේ ඇවිත් අනදේවි කෝවිලකාවෙන් මහින්න ඕනේ. අපි ඊට පස්සේ යනවා පැතුම් මල්ලි හොයාගෙන. දන්නවද වහිනවා කියලා? ආවේ වෙනස් මල්ලකේ මම ඉන්න. අට්ටි ඉතින් අපිට පිස්සු කියලා මේ වැස්සේ කබරගල යන්න. අපිට නම් ඕනේ දෙමෙන්නම තමයි. බලමු අද ගිහින්. අපි මෙතනින් තා වැස්සේ පුල් ගණදේවි කෝවිලේ ගියොත් මෙතනින් තාම බස් යනවා. මෙතන මේ ගල්වල්ලෝ පාර දිගේ යන්න ඕනේ උඩහට පැතුම් මල්ලේ ගෙවල් වලට මේ පාර දා යන්න කිවි. යාළුවෝ බැහැර කරනවා. ලස්සන පරිසරයක් තියෙන්නේ. මොනවද ඒ කරන්න ගියත් අපි ඉතින් පොඩි පඳුරක් දානවා. ඒ වගේ මෙතන ගණදේවි කෝවිලට දබ්බාර වෙලා යන මොකද ලොකු කන්දක් නගින්න යන්නේ. අද කොයි වගේ අත්දැකීම් වලට මුහුණ දෙන්න වෙයිද දන්නේ නැහැ. බලමු ඉතින්. අපිද ඔව් නාට්ටයි වගේ තමයි. කෝවිලගාවෙන් උඩට ඇවිත් මෙතන පන්සලක් හම්බ වෙනවා. පන්සල ගාවෙන් ගල්වල්ල පාර දිගේ යනවා. පාරේ කැඩිච්ච තැනක් සෙට් වෙනවා. ඒ කොන්ක්‍රීට් පාරට වැටෙනවා. කිලෝමීටරයක් වගේ තියෙනවා. පැතුම් කියන මල්ලගේ ගෙදරට යාළුවා ගෙදර තමයි බඩු රෙන්ට් කරන්නේ. වැස්ස ටිකක් අඩු වුණොත් නම් ඇත්තට මාර ලස්සන ප්‍රේසයක්. වැහැලා ටිකක් අර තනකොළ එහෙමත් පාට ගහලා තියෙන්නේ. බලමු ඉතින් ඉස්සරහට හොඳ වීඩියෝ එකක් ගේන්න. ඉස්සරහට කූණ්ඩලු විමානේ දෙතොල් තමා ගාගෙන යන්නේ. සරතිය. ඉන්න ඇඟි ගසරක් දාගන්න ඕනේ. දලෙස්සනවල ගොඩක් උඩ. අපි ටෙන්ට් ගන්නේ පැතුම් මල්ලා ගෙදරින් ටෙන්ට් අරගෙන. දැන් ඔන්න කන්ද නගින්න පටන් ගත්තා. අපිට මග පෙන්නන්නෙක් ඉන්නවා සුපිරි නගවෙන්න දෙන්නක් ඉන්නවා ජෝඩුවක්. ඌ නම් යන්නේ කෙල්ල පස්සේ. හරිද? මහ වැස්ස යන පළවෙනි අත්දැකීම නේද? මහ වැස්ස යන. වහිනවා කියලා දැන දැනත් යන පළවෙනි අත්දැකීම නේ? පළවෙනි අත්දැකීම. දාංගෙ ළමයි වහිනවා කියලා දැන දැන ගිහිල්ලා නැහැ. ගිහිල්ලා අපේ travel චාමර. travel කෝඩුකාරයෙකුත් අද සෙට් වුණා. ආස නැහැ බං එහෙම මගේ කාමරේට ඔහොම අපදිව ටිකක් බහිනවනේ. ඔව්. නෑ විනාශ වෙනවනේ දැස් දවස්වල. අපි ඕන තරම් නැගලා වැහැලා චාටර් වෙලා තියෙනවා. හැබැයි
ඕ වහිනවා කියලා දැනගෙන දවස් දෙකකට කලින් දැනගෙන වැස්සයක් දෙකීම ගන්න වෙන පළවෙනි අවස්ථාව. ලෝකි. සීරින් එක දැම්ම අර. වෙනස්ම අත්දැකීමක් නොවෙනවා. නොවෙන්න නම් අම්මෝ එක කොහොම වේද මන්. මෙතේ උඩට වෙන්න තිබා. මාමේ. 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 මාමා. කන්දට කොයි පැත්තෙන්ද? මෙහෙට. මෙහෙට. හරිද බං මේ පල්ලෙහාට ඉල බොක්කක් තමයි. මෙතන යන්න තියෙන. අර ගෙදරක් හම්බෙන්නේ බා. මේ නායකරැල්ල මේ පාරෙත් වතුර ගන්නවා බා. ඩෙටොල් වැඩක් නේ. ගාන කියලා ඩෙටොල් එක දී කරලා යවන්න කාරේ. යනවා බල දෙන්න ඵලයන් ඉස්සරහින්. මම පාර වරද්දලා දැන් ඉන්නේ. කවුද? බලු දෙන්න ඉස්සරහින්. කමන්නේ යමු. කොහින් හරි අපිට මේ කබරගල පේන්න අර දෙන්නේ කබරගල කලින් ගියාලු නේ. මෙහෙත් වමටත් දන්නේ නේ. කැලයක් තියෙන්නේ බා. වමට දානවා. අයියේ දකුණට පොඩ්ඩක් දාමු. මෙතන view point එකක් තියෙනවා. පොඩි ගන්නේ. හයි කියන්නේ ඉතර. අද පන්සලේ ගන්න මාතර පුද්ගලයි. මොනවද බං ඒ ගුහාව? වෙලාවට නේ බං ක්ලාස් තියෙන පැත්තක මේවා තිබ්බේ නැත්තේ. නැත්තම් ඉතින් මේ අඩිය තියෙන හැම ගලකම නමක් ගහලා තියෙන්නේ. ළමයි කී දෙනෙක් නම් පෑගෙනවද අපිට? මචං ලෙස්සනවා. කේබා මටත් අයිඩියා එක තියෙන ඒක මම එකයි උඹට අරුට මුකුත් කියන්න බෑ. අපිට ගමෙන් කිව්වද උඩට යන්න එපා කියලා. මොකද මේ සුලංක පොල්ලක් තියනවලු බයයි කියලා. කොහොමත් ඊළඟ මාසේ වගේ කොහොමත් යන්න දෙන්නේ නැහැ කිව්වා. මේ හරියට මොකද අකුණු ගහලා ගොඩක් තැන්වල ඒ කියන්නේ ෆයිනස් ගස් දෙයක් එහෙමත් වෙනකො අකුණු සැර වැදිලා එහෙනම් යන්න දෙන්නේ නැහැලු. එහෙනම් අපේ නම් ටාගට් එක තියෙන්නේ උඩම තැනට යන්න කැම්ප් කරන්න එතන. බලමු ඉතින් අපි ගෙනත් තියෙනවා ඉතින් වැස්සට ඔරොත්තු දෙන බඩුවම. කට්ටිය කුඩ දාගෙන හැවෙන්නේ පැදුරු ටික එහෙම රැක ගන්න. සබහාදහමට ටැංකියු කරන්න ඕනේ. තෑන් කරන්න ඕනේ. මොකද පොඩි වෙලාවක අපිට විවේකයක් දීලා තියෙනවා වැස්ස. මේ විදිහටම ටෙන්ට් එක ගහ ගන්නකන් දුන්නොත් ඇති. මං කියනවා ඔයාලට එන්න ඕනේ විදිහ. අපි දැන් මාතරේ ඉඳන් එනවා නම් කෙනෙක් උදේ 4ට 5ට මාතරින් තියෙනවා. ඒ ට්‍රේන් එකේ එනවනම් ඔයාලට 8:00 ට්‍රේන් එක අල්ලගන්න බැරි වෙනවා බදුල්ලේ. එතකොට ඔයාලට තියෙනවා 9:45 බදුල්ල ට්‍රේන් එක. ඒක නුවරට දාන්නේ නැහැ. ඒක පේරාදෙනින් හරවනවා. පේරාදෙනින් හරවලා ගම්පොළ හරහා නාවල පිටිය බහින්න පුළුවන්. ගම්පොළනුත් අපිට මෙතනට එන්න පුළුවන්. හැබැයි බස් අඩුයි. ඒ නිසා නාවල පිටියෙන් 12 භාගේ බස් එක නැගලා පුල්ලාර කෝවිල ගාවට ගණදෙවි කෝවිල ගාවට ටිකට් ගන්න ඕනේ. 120ක් වෙනවා. එතනින් පස්සේ එතන බහලා එතන ගල්ලල්ලෝ පාර දිගේ පොඩි උඩට එන්න ඕනේ. පන්සලක් අවන පන්සල ගාවෙනුත් එන්න ඕනේ ගල්ලල්ලෝ පාර දිගේ දිගටම.
එතකොට පැතුම් කියලා මල්ලි කෙනෙක් ඉන්නවා. එයාගේ ටෙන්ට් තියෙනවා. එයාගේ නෙවෙයි තව කට්ටිය ඉන්නවා ටෙන්ට් කරන. එයා ගාව ගොඩක් බඩු තියෙනවා. එයාගෙන් බඩු ටික අරන් එතනින්ම නගින්න පුළුවන්. ඉතින් උඩහට පාර තියෙනවා. ගමේ කට්ටිය යන්න දෙන්නේ නැහැ උඩට ලෙස්සනවා කියලා. උලං කපල්ලක් තියෙනවලු. මෙහෙමයි අපි බලමු උඩට ගිහින් සිටුේෂන් එක බලලා කැම්ප් කරන තැන අපි තීරණය කරනවා. view එක පේනවනේ. මේ විදිහට තිබ්බොත් නම් මරු උඩින් හම්බෙමු. අන්න කරක්කු. යාර ඈතත් කන්ද පේන්නේ නේ. හරි නෑ මේ මෙහි හරි ඔක්කොම මීදුම් බල්දීනේ. මම හිතන්නේ තව ටිකකින් අපිත් මීදුම් වහගෙන තෙමිලා ඉන්න මේ වෙනවා. මාතරේ දන් ඇවිත් කන කට්ට. යාවේ මෙහි කොහොමයි තැන්නක් තියෙන්නේ. උඩ කට්ටියක් කැම්පින් කරනකෝ 10ක් වගේ ඉන්නකෝ. බලමු. කුඩල්ල මේ ෂොට් එක දීලා තියෙන කට්ටිය කකුල් වලට. ඔව්. මම මෙතන පොඩ්ඩක් මේකක් ගන්න වේ වතුර බෝතලයක්. ඈ? වතුර බෝතලේ ගන්න. මට අතක්වත් තියන්න සයිඩ් එක ගන්න ඕන. දාපන්. අපි මේ රුඩෙන්න පුළුවන් නේද දුද්දත්? හැදළු ටික අරන් එන්න පුළුවන් නේද? ඔව් ඉන්නවද? ගොඩක් උන් කියන්නේ ඉස්කන්දේ දිරයි ආතල් ඉතුරු වෙයි කියලා බොනවා 300ටවත් දාන්න. මේ වගේ තැනකට ඇවි බීපල්ලා එදාට තේරෙයි. මෙතනින් උඩට යන්න කට්ටි කොල්ලෝ ටික කැම්පින් කරනවා. හරි තියෙන්නේ. අනි හෙලක් තියෙන ලොකු. හෙල ගැඹුරුයි. අපි එනකොට අර පාරේ තමයි අපි ආවේ අර හරියෙන් එනකොට තමයි අපි මේ කන්ද දැක්කේ. පළවෙනි view point එක මෙතනින් තැන්නක් තියෙන උඩට යන්න මීටර් 800ක් විතර යන්න ඕනේ. පැය දෙකක් විතර යනවා. වැස්සේ යන්න එපා කියලා කියන්නේ හුලම් දිනවා කියලා. කොල්ලෝ ටිකක් පල්ලෙහා ඉන්න උන් කියනවා යන්න එපා කියලා. බලමු හෙට උදේට අපි ගිහින් පෙන්නන්න. මේ තරම් මම නම් හිතන්නේ තියනවා කියලා වෙන ආදල්ලයක්. පළවෙනි view point එක තනි හෙලක් තියෙන්නේ. පට්ට බයයි. අද මොකද ලෙස්සනවා ගල. අපි පල්ලෙහා ටෙන්ට් එක ගන්න තමයි තීරණය කරේ. මොකද උඩට ගිහින් වැඩක් නැහැ වගේ. හෙට ලස්සන ෆොටෝ ටිකක් ගන්න පුළුවන්. දැන් රෑ වුණොත් අපිට ටෙන්ට් එක ගහගන්න වෙන්නේ නැහැ. මොකද ටෙන්ට් එකේ වැඩ ගොඩක් තියෙනවා. තෙමෙන්නේ නැති වෙන්න හදා ගන්න ඕනේ. බලමු අපි. මේ වයින් සද්ද එනවා. එහෙම ගන්නද බෑ. අපි අතල්ලේ.
ඉල්ල තමයි එහෙම බුව නැතු වෙන. හොල්මනක් නෑ උලන්නේ. Good morning. අම්මෝ. වැහිලා තියෙන ඔක්කොම මීදුමේ. වැහිලා තියෙන්නේ. දැන් වෙලාව කීයටද බා? 7:15යි. ප්‍රොඩක්ට් ටිකක් යන් වැහිලා තියෙන මීදුමේ පේන්නේ නැහැ view එකක්. මහා වැස්සේ කියන්න වචන නෑ ඒක නම් පිළිමත් දෙකීමක් ගත්තා. අපි මෙහෙන් ආවේ අඩු අකුණු ගහනාගේ තමයි ගහන්න වෙලා තින්නේ. හුලඟත් එක වැස්සත් එක අපි කැම්පින් කරේ මෙතන උඩට යන්න එපා කිව්වා. උලං කපුල් තියන කියලා මෙතන වෙන ටීම් එකක් කැම්පින් කරා. අපි මෙහෙන් ආවේ. උඩට ගිහින් බලමු ටික. view point එකක් තියෙනවා. මෙතන ඒත් පේන්නේ නැහැ ඔක්කොම මීදුවෙන් වැහිලා තියෙන්නේ. අවුලන්නේ මේක ඒ බල්ලා බලහම පතන්න ගිහිල්ලා මම අර එන්න කියලා ඕ මේ සල්සේප් පුළුවන් නම් ගලවපල්ලා. මම ඉස්සලා ගලවලා ගිහින් කබරගල ලස්සනම view point එක. එහා පැත්තේ ලොකු හෙලක් තියෙන්නේ. වැස්ස දවසේ නිසා මේ ගල ලෙස්සනවලු. යන්න එපා කියලා අපි උන් කියන්නේ බලමු. ලස්සනම ටිකක් බලන්න. හෙල තියෙන්නේ මෙහා පැත්තේ මේ. මෙතනින් එහාට හෙල තනි කරම බලමු. ඉතින් මේ ඉස්සරහට ආපු එකේ මෙතනට යන්න නැතුව ගිහින් වැඩකුත් නැහනේ. වැහලා ලෙස්සනවා. කියා ගන්න බෑ මේ ෆීලින් එක නම් ආපු උන් දන්නවා. වැස්ස දවසක ආවම වෙනම ෆීලින් එකක්. මොකද වැහලා හොඳටම මේ වෙලා උදේ පායලා තියෙන්නේ. අම්මෝ තරිදු වෙන්න බේබේරෝ මේ හෙල වැටුනොත් කොහොමද? පට්ට පිළින්නේ අම්මෝ වටද එන්න රටවල් වලට යන්න එපා. මෙහෙ ලංකාවට ඇවිත් හොඳට විඳින්න ජීවිතේට යන්න දෙන්නේ නැති වෙයි. ආයමත් කියන්නේ රට දාලා යන්න හිතන්න එපා. ලංකාව ලස්සනයි. හොයලා බලන්න එන්න ඇවිත් වීඩියෝස් කරලා දාන්න. මේ ගැන කියන්න වචන නෑ. ඇවිත් විඳින්න. මල්ලි නගමන් නගේ වරේ. අඩෝ පට්ට ෆීලින්. ලස්සනම view point එක මෙතන. අම්මෝ මේ ගැන කියන්න වචන නැහැ. කොහමද? මේ නාවල පිටිය සුන්දර කබරගල
කියන්න වචන නෑ. මාරම ලස්සන ගමනක්. මහා වැස්සේ ලොකු කට්ටක් කාගෙන ආවේ. හැබැයි මාරම සතුටුයි. මොකද ජීවිතේ වෙනස්ම අත්දැකීමක්. අපි දැනගෙන හිටියා කොහොමත් මෙහෙට වහිනවා කියලා කලින්ම අපි කෝල් කරලා අහලා තිබ්බේ. ඒත් වැස්සෙම අපිට ඕනේ මේ කැම්පින් එක ගහන්න. මොකද ඒ අත්දැකීම ගන්න ඕන නිසා. වැස්සක කොහොමද ලස්සන කියලා අවුලක් නැහැ. ඉතින් රෑ එළි වෙනකම් ලොකු නිින්දක් නෑ. කූඩැල්ලෝන්ගෙන් පොඩ්ඩක්වත් අපිට මේ නිදහසක් දුන්නේ නැහැ. ඉතින් හැබැයි වින්ද මාරු විදිහද කියන්න වචන නැහැ. ඔයාලටම පේනවනේ. එන්න ඇවිත් බලන්න විඳින්න මේක. ලස්සන වැඩක් නැහැ එකන කියලා. ඇවිත් පරිසරයට නම් පොඩ්ඩක්වත් හානි කරලා යන්න එපා. බියර් ටින් එකක්වත් කොලයක්වත් දාලා යන්න එපා. මෙහි ඔයාලා එනවනම් අපිට ගේන්න බැරි වෙච්ච දෙයක් තියෙනවා. මෙහි ඉන්නවා යාළුවෝ ටිකක්. මෙයාලා තමයි අපි යනකම් ඉන්නවා. අපිත් එක්කම පල්ලෙහාට යන්න. එයාලා ඇත්තටම සහෝදරයෝ වගේ අපේ. මාරම හිතවත්. මේ කියන්නේ වැඩක් නැහැ ගැන කතා කරලා. මා හැංගීම් දැනෙන හොඳට තියෙනවා. ෆොටෝස් වලට ඉන්නවා. එයාලට කන්න මොන හරි ගේන්න. අපිත් ඔය තිබ්බදී අපිට කෑමට ගෙනාපුවා දුන්නා. අරගෙන එන්න ඇවිත් මේ බඩ දැන් මං ඉඳලා ආපු හරිය ඔක්කොම මීදුමෙන් වැහෙනවා. ක්ලයිමේට් එක තප්පර 10න් 15න් වෙනස් වෙනවා. ඔක්කොම මේ පල්ලෙහා දැන් මුකුත් පේන්නේ නැහැ. කොහොම මීදුම වැහිලා තියෙන්නේ. මේ ඉන්නේ චුටි කෙනෙක් මේ එක්කෙනෙක් මේ අනිත් එක්කෙනා මේ අනිත් එක්කෙනා හොඳට මතක තියාගන්න කැම්පින් කරනවා නම් මේ කැම්පින් වලට මේ කාලෙත් එන්න පුළුවන්. හැබැයි වැස්සට ඔරොත්තු දෙන විදිහට එන්න. ඩබල් ලේයර් ටෙන්ට් ගේන්න. මොකද කාපට් එහෙම වැඩිපුරම ගේන්න. මේ මොකද අනිවාර්යෙන් වැස්සට ඔරොත්තු දෙන විදිහට එන්න නැත්තම් ඉන්න බෑ. අපි අච්චර කාපට් තිබිලා අපි කාපට් 4ක් දාලත් අපිට නිදා ගන්න ඔක්කොම තෙමිලා හිටියා අපි. ඒත් මාරම ලස්සන ගමනක් වුණා මේක. මොකද මේ වෙනස්ම අත්දැකීම. මොකද වැස්සේ තෙමිලා. හැබැයි ඒක වැඩි ප්‍රශ්නයක් වුණෙත් නෑ. කොල්ලෝ ටිකක් නේ ආවේ. ඕන දෙයකට ඔරොත්තු දෙන කොල්ලෝ ටිකක් ආවේ. මේ දැන් ටික ටික පෑදෙනවා මේ පැත්ත. මේ තියෙන්නේ නාවලපිටිය ටවුන් එක. හරි අපි පල්ලෙහාට දැන් යනවා. දැන් ටෙන්ට් ටික අකුලන්න හදන්නේ. පල්ලෙහාට ගිහින් තව ගමනක් අපි යන්න හිතන් ඉන්නවා. කබරගල සංචාරය නම් එතනින් ඉවරයි. අපි හිතනවා වෙනස්ම ගමනක් වුණා අපිට. ඔයාලත් ඇත්තටම අත්විඳින්න ඇති. පුළුවන් විදිහට වීඩියෝ එකක් ගෙනාවා වැස්සේ. එහෙනම් තව ගමනකින් අපි හම්බෙමු. බයි.